මගේ පෑන ගත්තද ඔයා? බලන්නකෝ මෙතන පෑන තිබ්බ නෑ තප්පරයට. කවුරු හරි අරන් ගිහිල්ලානේ පෑන. සාක්කුවේ. ඈ? සාක්කුවේ. ආ සාක්කුවේ නේද? මට සල්ලි ගන්න ඕන සර්, මේක පුරවලා දෙන්නකෝ, අකුරු දන්නේ නෑ. මේක පුරවන්න ඕනේ නෑ මිස්, ATM එකෙන් එළිය ගන්න පුළුවන්. කාඩ්බෝඩ් කෑල්ල වගේ එක මං ළඟ නෑ සර්, මං පොතෙන් ගන්නෙ. මේක හරියන්නේ නෑ, කාඩ් එකක් හදා ගන්න ඕනේ, කාඩ් එකෙන් තමා ගන්න ඕනේ. අනේ මිස් මේ මගේ මවුස් එක ගත්තද? මැෂින් එකේ මවුස් එක නෑනේ මිස්. මවුස් එක ගත්තද? ආ ඒකනේ. ආ අර මේ අර මිස් ළඟ ඇති මවුස් එක මගේ ගෙනල්ලා දෙන්නකෝ. අනේ මහත්තයා මට මේක පුරවලා දෙන්නකෝ. අනේ මිස් ඕක අපි පුරවන්නේ නෑ, අර එළිය කාට හරි කියලා පුරව ගන්නවද ගිහිල්ලා නේද? මිස් මේ මොකද කියන්නේ? තේ එක ටිකක් බොණ්ඩ යනවද එළියට? ආ මිස් ගොඩක් වෙලාද ඇවිල්ලා? කො දෙන්න බලන්න. අනේ මිස් මේ දවල්ට කෑම ගෙනාවද ඔයා? ගෙනාවා ගෙනාවා. අනේ පොඩ්ඩක් මට කතා කරන්න යනකොට කෑම ටික ගේන්න අමතක වුණාද? දවල් වුණා නැගිටිනකොට දන්නේ නැද්ද අප්පා වයිෆ්ටත් කරදරේ දැන් අර අලුත් නේ ළමයෙක් ඉන්නවනේ. අනේ මිස් මේකේ අයිඩෙන්ටි නම්බරෙත් වැරදි, ඇකවුන්ට් නම්බරෙත් වැරදි. ඒක හරියට දාගෙන එනවද ගිහිල්ලා? අයියෝ මහත්තයා මේක දාලා දෙන්න බැයිද? ඉලක්කම් ටික විතරනේ මහත්තයා. ආයේ නැත්තම් පල්ලෙහා තට්ටුවට බහින්න ඕනේ. මිස් 12යි නේද වෙලාව? කෑමට යන්නත් තියෙනවනේ. අනේ ඕක නිකන් අපි ලියන එක හරි නෑ ඔය ඉලක්කම් ටික දාන එක. එතකොට මේ මේකේ සිස්ටම් වලට වැටිච්චාම ඒක ප්‍රශ්නයක් වෙනවා. මිස් ගිහිල්ලා පුරවගෙන එන්න. අනේ මහත්තයා මේ පුටුවේ හිටපු මහත්තයා කොයි මං කොලේ පුරවගෙන ආවා මහත්තයා. අනේ මහත්තයා කෑමට ගියා. චුට්ටක් විතර වෙලා ඒ පොඩ්ඩක් ඔතෙන් වෙලා ඉඳගෙන ඉන්න ඈ. හරි දාඩිය නේද මිස්? AC එක හදලා දෙන්න කියලා අදක නෙමේ කියලා තාමත් ආවේ නෑනේ AC එක හදන කට්ටිය. මාර දාඩියක් තියෙන්නේ. ආ මිස් ගොඩක් වෙලාද ඇවිල්ලා? ආ එන්න කො දෙන්න. කො දෙන්නකෝ මිස්. වැරදි මෙව්වා දාලා තියෙනවා මිස්. ඔයා බලන්නකෝ මේ අස්සනත් වැරදි දාලා තියෙනවා. මේකට ගැලපෙන්නේ නෑ, මැච් වෙන්නේ නෑ අස්සන. මේ අස්සන මාරු කරගන්න ඕනේ. ඔව් මිස්ටර් කියන්නේ ඊයේ රෑ එල්ලි වෙනකම් පූසෝ දෙන්නෙක් කා ගන්නවා කා ගන්නවා නිදිය ගන්න නෑ මොනවත් නෑ පූසෝ දෙන්න අල්ලව්වා දැම්මා මල්ලක් ඇතුළට එහෙම ගැට ගැහලා තිබ්බා. එළි වෙනකොට පූසෝ දෙන්න කාගෙන කාගෙන ඉල්ල නගුරු දෙක විතරයි ඉතුරු වෙන්නේ. ඔව් පොඩ්ඩක් නිදිමත මං නිදිය ගන්නවා මිස්. මහත්තයා මහත්තයා ආ ගෙනාවද මිස්? ඇස් දෙක පිය වුණා විතරයි. ගෙවල් වල එන ප්‍රශ්න මේ දවස්වල ඒකයි. මිස් මොකක් හරි මේ බග් එකක් තියෙනවා මැෂින් එකේ මොකක් හරි මේ පෙන්නන්නේ නෑනේ. ඔක්කොම සිස්ටම් අවුලක් තියෙනවා මොකක් හරි නේද? තියෙනවද ඕකෙත්? ආ ඒක තමයි. මිස් අපේ මේ සිස්ටම් වල මොකක් හරි අප්ඩේට් එකක් යනවා මේ දවස්වල. ඒ හින්දා අද කරගන්න බැරි වෙයි. අනිත් එක 3යි වෙලාව හෙට එන්න ඈ. මහත්තයා මට මේක පුරව ගන්න ඕන සල්ලි ගන්න. ආ ඉඳගන්න මිස්. මිස් අයිඩෙන්ටි පොඩ්ඩක් දෙන්නකෝ. අනේ අයිඩෙන්ටි නම් ගේන්න බැරි වුණා. හරි කමක් නෑ මිස් අයිඩෙන්ටි නම්බරේ කියන්නකෝ. 45 12 528. අනෝමා කුමාරි නේ. මිස්ගේ අස්සන ගහන්න පුළුවන්ද? මිස්ගේ අස්සන ගහන්න පුළුවන්ද? අනේ මට අකුරු ලියන්න නම් බෑ. ආ නෑ කමක් නෑ. මේ ඇඟිල්ල පොඩ්ඩක් දෙන්නකෝ. හරි ඈ. නෑ මේ මේ මිස්ට මේ සල්ලි ටික දෙන්න.